ආයිබෝවන් ඔයාලා හැම දෙනාටම යාළුවනේ වෙල්කම් බැක් ටු කල්යාණි ජනස් ඔන් කින්ඩම් channel. ඉතින් මේ වීඩියෝ එකෙන් ඔයාලට මම අද අරගෙන ආවේ විනාඩි 5ක් වැනි පොඩි කාලයකදී කොහොමද අපි පහසුවෙන් හරියට ඉන්විසිබල් zipper එකක් මහගන්නේ කියලා දෙන්න. ඉතින් මාත් එක්ක රැඳිලා ඉන්න වීඩියෝ එක අවසන් වෙනතුරු ඔයාලට පුළුවන් කොහොමද මේ zipper එක විනාඩි 5ක් වගේ අඩු කාලෙකදී ලේසියෙන්ම අල්ලගන්න හැටි ඉගෙන ගන්න. ඒ වගේම ඔයාලා හැම දෙනාටම මම ගොඩාක් ස්තුතිවන්ත වෙනවා. මගේ channel එක subscribe කරනවට ඒ වගේම මගේ වීඩියෝ share කරනවට like දානවට වටිනා comments දානවට ඔයාලා හැම දෙනාටම ගොඩක් ස්තුතියි. ඉතින් අපි බලමු කොහොමද මේ zipper එක අපේ මේ ඇඳුමකට අල්ලගන්නේ කියලා. ඉතින් මේ සඳහා ඔයාලට අවශ්‍ය වෙනවා zipper එකක්, ඒ වගේම zipper එක අල්ලගන්න අවශ්‍ය රෙදි කොටස්, ඒ වගේම zipper foot අවශ්‍ය වෙනවා. ඔයාලා සාමාන්‍ය මැෂින් එකකින් මේක මහගන්නවා නම් ඔයාලට අවශ්‍ය වෙනවා ඒ සඳහා zipper foot එකක්. ඉන්ඩස්ට්‍රියල් මැෂින් එකකින් මහනවා නම් ඒ මැෂිමට අදාළව zipper foot ඔයාලට අවශ්‍ය වෙනවා. ඉතින් ඔයාලා පළමුවෙන්ම කරන්න ඕනේ මේ විදිහට ඔයාලා ගන්න zipper එක පොඩ්ඩක් අයන් කරගන්න එක. මොකද අපේ zipper එකේ තියෙන දත් කොටස් ගොඩක් එකට ලං වෙලා තියෙනවා. ඉතින් ඒක චුට්ටක් ඈඩ් කරගන්න. ඒ කියන්නේ අපිට අවශ්‍ය රෙදි ප්‍රමාණය zipper එකේ තියෙන රෙදි ප්‍රමාණය පොඩක් පළල වැඩි කරගන්නත් අපිට මේක උදව් වෙනවා. ඊට පස්සේ ඔයාලා පාවිච්චියට ගන්න රෙදි කොටසත් මේ විදිහට අයන් කරගන්න අවශ්‍ය මැහුම් වාසේ තියාගෙන දැන් මම මේක මහගෙන තියෙනවා. මට අවශ්‍ය ප්‍රමාණයට zipper එකට අවශ්‍ය ප්‍රමාණයට තමයි මම මේ මැස්ම ගහගෙන තියෙන්නේ. ඉතින් මේ තියෙන්නේ කන පිට කොටස් දෙක මුහුණට ඉහළට හිටින්න තමයි මේ රෙදි කොටස මම මේ සුඩින් තියලා තියෙන්නේ. ඉතින් මේ මං කතරයක් ගහන්නේ මේ කන පිට නිසා. ඒ වගේම මේ zipper එකත් කන පිටට තමයි මම තියලා තියෙන්නේ. මේ විදිහට අපේ මේ zipper එකේ ඔළුව කොටස තියෙනවනේ. ඒක අපි යටට හිටින්නට, ඒ කියන්නේ zipper එක අපි කන පිටට මුහුණලා තමයි මේකෙන් තියාගන්න ඕනේ. මෙන්න මේ විදිහට. ඉතින් ඔයාලට පේනවා ඔයාලට අවශ්‍ය නම් මේ සීම් එක මේ ඕපන් කරන්න නැතුව දිගටම මහන් එන්නත් පුළුවන්. ඒත් මට මෙතනදී අවශ්‍ය වෙන ඔයාලට කොහොමද මේ සාමාන්‍ය zipper එකක් අපේ ඇඳුමක දිගටම අල්ලන්නේ නැහනේ. එතකොට කොහොමද අපි මේක ජොයින් කරගන්නේ කියලා දෙන්න. ඒකයි මගේ මෙතන ඊළඟ බලාපොරොත්තුව. ඒ නිසා තමයි මම මේ විදිහට ඇරලා තිබ්බේ. ඉතින් ඔයාලට මම මේ පෙන්නුවේ ඉන්ඩස්ට්‍රියල් මැෂිමේට අල්ලගන්න ෆුට් එකයි, ඒ වගේම අනිත් එකට කියන්නේ සිංගල් ෆුට් කියලා. ඉතින් මම ඊතරේදී ඔයාලට එක ෆුට් වර්ග පිළිබඳව වීඩියෝ එකක් අරගෙන එනවා. දැන් මම කලින් කිය විදිහට අර අපි හදාගත්ත සීම් එක උඩින් මේ විදිහට අපේ කන පිට කොටස උඩට හිටින්නට zipper එක අපි අල්ල ගන්නවා. මේ බලන්න. මේ තියෙන කන පිට මම පැන්සලෙන් කතරයක් දාලා තියෙන්නේ. ඔයාලට පැහැදිලිව පේනවා. දැන් මේක මෙන්න මේ විදිහට ලං කරලා අපි zipper foot එක අපේ මැෂිමට සෙට් කරගෙන මෙහෙම දිගට අල්ලගෙන තියෙන්නේ. ඊට පස්සේ අපිට අවශ්‍ය කොටස් ලං වෙනකොට ඒක නවත්ත ගන්න ඕනේ. ඉතින් මේ තියෙන්නේ අපි සාමාන්‍ය මැෂිමකට අල්ලගන්න zipper foot එකක්. ඉතින් මේ ඉන්ඩස්ට්‍රියල් මැෂින් එකට මේ විදිහට අපිට zipper foot එකක් අවශ්‍ය වුණාට සාමාන්‍ය මැෂින් එකට අපිට අවශ්‍ය වෙන්නේ වගේ සාමාන්‍ය zipper foot එකක්. ඉතින් මම මගේ zipper foot එක මගේ මැෂිමට සෙට් කරගෙන තියෙන්නේ. දැන් ඔයාලා මේ විදිහට මේ මහගත්තේ සීම් එක උඩින් zipper එක මෙහෙම තියාගෙන මහ ගන්න ඕනේ. ඊට කලින් ඔයාලා මේ විදිහට ඉදි කට්ට ඇතුළට දාලා, මොකද මේ zipper එකට අල්ලන ෆුට් එකේ පොඩි සිදුරක් තියෙනවා. මේ සිදුර තුලින් ඒ නූල යරට අරගෙන තියා ගන්න ඕනේ සෙට් කරගෙන. මෙන්න මේ විදිහට තමයි අපි මේක අල්ලගෙන යන්නේ. මතක තියාගන්න අපි අල්ලන රෙදි කොටසට නෙමෙයි මේක සම්බන්ධ වෙන්නේ මේ සීම් එකට, මේ වාටියට. ඒ හින්දා ඒ පිළිබඳව හොඳ කල්පනාවෙන් මේක අල්ල ගන්න ඕනේ. ඉතින් බැරි වෙලාවත් ඔයාලා රෙදි කොටසට අල්ලගත්තොත් ඔයාලගේ මේ zipper එක හරියට අල්ල ගන්න බෑ. ඉතින් ඔයාලට ගලවන්න වෙනවා. ඒ නිසා වීඩියෝ එක පළවෙනි පාර තේරෙන්නේ නැත්නම් කීප වරක් බලන්න. මොකද කවදාවත් zipper එකක් අල්ලන්නේ නැති කෙනෙකුට මේක පොඩ්ඩක් අමාරු වෙයි. ඉතින් ඇත්තටම අමාරු නැහැ. විනාඩි 5ක් වගේ පුංචි කාලෙකදී මේක කරගන්න පුළුවන් මේ ක්‍රමයට මහගත්තොත්.
ඉතින් ඔයාලට පුළුවන් මේකට පෙන් ටිකක් වුණත් ගහගන්න. මම ඊට කලින් සිපර් වර්ග දෙකක් ඔයාලට කියලා දීලා තියෙනවා. ලෙපර්ඩ් සිපර් එක ඒ වගේම සීම් එකක් නැතුව කොහොමද සිපර් එකක් අල්ලගන්න විදිහත් ඒ වීඩියෝස් බලන්න ඔයාලා බලලා නැත්නම් ඉතින් මේ විදිහට ඔයාලා මහගන්න මතකනේ අපේ අවශ්‍ය ප්‍රමාණයට තමයි මේක මහගන්න ඕනේ. මම මෙතනදී ඔයාලා දැක්ක අඟල් කිහිපයක් ඕපන් කරලා තියෙනවා, ඇරලා තියෙනවා. ඉතින් ඒ කොටස දක්වා තමයි මම මේ විදිහට මහගෙන එන්නේ. ඊට පස්සේ ඔයාලා මේ මහන කොටස හොඳින් ටැග් කරගන්න. ඉදිරිපසට පිටිපසට මේ විදිහට. දැන් අපිට නූල කපලා ඉවත් කරලා මේ zipper එකේ අනිත් කොටස අපේ අනිත් පැත්තේ සීම් එකට අල්ල ගන්න ඕනේ. මෙන්න මේ විදිහට ඔයාලට පේනවා මේ දෙපැත්තට හරියට තියෙනවා. මේ මතක තියාගන්න මේ zipper එකත් අපි කන පිටට මුහුණලා තමයි තියෙන්න ඕනේ. අපි රෙදි කොටසත් කන පිටට මුහුණලා තමයි තියෙන්න ඕනේ. ඉතින් මේක මේ රැලි වෙලා එහෙම නැහැ. මේක අයන් කරගන්න පුළුවන් ලේසියෙන්ම. ඉතින් ඔයාලා පළවෙනි පාරට මහනවා නම් මේ වගේ සිපර් එකක් ඔයාලා ඝනත්වයෙන් වැඩි රෙද්දක් පාවිච්චි කරන්න. එතකොට පාලනය කරගන්න ලේසි වෙනවා. පොප්ලින් වගේ රෙදි වර්ග පාවිච්චි කරුවොත් ඔයාලට මේ වගේ සිපර් එකක් පහසුවෙන් අල්ලගන්න අමාරුයි. ඒ නිසා පොඩ්ඩක් ඝනත්වයෙන් වැඩි චීත්ත වුණත් හොඳයි. ඉතින් ඒ විදිහට ඔයාලා මේ ෆුට් එක පාවිච්චි කරලා සිපර් එක අල්ලගන්න. ඉතින් මම මේ විදිහට පින් ටිකක් ගහගෙන තියෙනවා. ඔයාලා මතක තියාගන්න අත්‍යවශ්‍ය දෙයක් තමයි මේ zipper එක අල්ලගන්නේ අපේ සීම් එකට. මොකද අපි මැදට ගහගත්තේ මැස්ම తాවකාලික මැස්ම අපි zipper එක අල්ලගත්තට පස්සේ ගලවලා ඉවත් කරනවා. ඉතින් ඒ తాවකාලික මැස්ම අපිට ප්‍රයෝජනවත් වෙනවා මේ zipper එක කිසි කරදරයක් නැතුව පහසුවෙන් අල්ලගන්න. ඉතින් විශේෂයෙන් ඉන්විසිබල් සිපර් එක ගොඩක් අපිට ප්‍රයෝජනවත් වෙනවා. ඇඳුම් සඳහා පාවිච්චි කරන්න විශේෂයෙන් ගවුම් බ්ලවුසස් වලට. මම ඉදිරියේදී ඔයාලට අරගෙන එනවා මේ සතියේ හිට නැත්නම් අනිද්දාට මම දානවා ඉන්විසිබල් සිපර් එක අපි කොහොමද ලයිනින් යොදාගෙන හදාගන්නේ කියලා මම මේ වීඩියෝ එකත් හදලා තියෙන්නේ. ඉතින් ඔයාලට ඒකත් මම බලන්න සලස්වනවා. ඉතින් ඔයාලට මෙතනදී පේනවා අපේ සිපර් එකේ දකුණු පැත්තේ ඒ අපේ කොටස අල්ලගෙන තියෙන්නේ පළවෙනි සිපර් එකේ ඒ ෆුට් එකේ පළවෙනි කාණුවට තමයි දාගෙන තියෙන්නේ. හොඳට බලන්න පළවෙනි කොටස අල්ලගන්නේ දෙවෙනි කාණුවට දාලා. දෙවෙනි කොටස ඒ කියන්නේ දකුණු පැත්තේ කොටස අල්ලන්නේ වම් පැත්තේ කාණුවට දාලා. ඒක හොඳට මතක තියාගන්න. ස්ක්‍රීන්ෂොට් එකක් හරි ගහලා තියාගන්න. මතකනේ පළවෙනි දත් කොටස අල්ලගන්නේ දකුණු පැත්තේ කාණුවට තියලා දකුණු පැත්තේ දත් කොටස අල්ලගන්නේ වම් පැත්තේ කාණුවට තියලා. ඉතින් මේක තමයි ඔයාලා දැනගන්න තියෙන ලොකුම ටිප් එක මෙතනදී. ඉතින් මේක ගොඩාක් ඔයාලට වැදගත් වෙනවා. ඉතින් මම ඔයාලට මේක කියලා දෙන්නේ ගොඩක් පැහැදිලිව ඔයාලා ඉගෙන ගන්න ඕන නිසා. ඒ වගේම අපිට මෙතන සිංගල් ෆුට් එක පාවිච්චි කරලා තිනවා. ඒ කොටස මම ඔයාලට දැන් පෙන්නනවා. අපි මේ මහගත්ත මැස්ම තියෙනවනේ මේ తాවකාලික ඒ මැස්ම අපි මෙතනදී ගලවලා ඒ සිංගල් ෆුට් එක අපි මැෂිමට හයි කරගන්න ඕනේ. ඊට පස්සේ මම ඔයාලට මේ තප්පර කිහිපයකදී දැක්ක ඒ වීඩියෝ එක ඒ කොටස කොහොමද කරගන්නේ කියලා පෙන්නනවා. ඒ ෆුට් එක තමයි අපි ඊළඟට සෙට් කරගන්න ඕනේ. ඉතින් මම කලින් කිව්වා වගේ ඔයාලා සාමාන්‍ය මැෂිම එක මහනවා නම් ඉතින් ඒ වගේ සෙපරේට් වෙනස්
ෆුට් එකක් මැෂිමට අල්ලගන්න අපිට අවශ්‍ය වෙන්නේ නැහැ. මොකද අපේ සාමාන්‍ය මැෂිමට අල්ලන සිප ෆුට් එකේ වම දකුණ කියලා කොටස් දෙකක් තියෙනවා. ඒකට අපිට කෙලින්ම අපේ මැෂිමට සෙට් කරගන්න පුළුවන් මාරු කරලා. ඉතින් මේ වගේ මැෂිමකට ඒ වගේ පහසුතා නැහැ. ඉතින් ඒ වෙනුවට තමයි අපිට මේ වගේ සිංගල් ෆුඩ් ගන්න තියෙනවා. ඒ කියන්නේ අපිට අවශ්‍ය වාටිය හීනියට මහනව නම් ඒ වගේ සිංගල් ෆුඩ් පාවිච්චි කරලා අපිට කරගන්න පුළුවන්. ඒක පයිපින් වලට පාවිච්චි කරනවා. ඉතින් ගොඩක් දේවල් වලට අපිට උපයෝගී වෙනවා. ඉදිරියේදී මම ඔයාලට වීඩියෝ එකක් කරනවා ඔක්කොම මැෂින් වලට සම්බන්ධ මේ කොටස් සම්බන්ධයෙන්. ඉතින් ඔයාලට පුළුවන් එතකොට මේක එක ෆුඩ් වර්ග පහසුවෙන් ඉගෙන ගන්න. ඉතින් මම මෙතනදී මේ නූල ගලවලා ඉවරයි දැන්. දැන් මෙතනදී ඔයාලට පුළුවන් ඕනනම් කලින් අයන් කරගන්නත් මම අයන් කරගන්න. ඉතින් මේ තමයි අපි මේ මම අරගලා තියාගත්ත කොටස. මොකද මට මෙතනදී ඔයාලට පෙන්වන්න ඕන වුණා. ඉතින් මට දිගටම උනත් මේක මහගෙන යන්න තිබුණා. ඒත් මට අවශ්‍ය වුණා ඔයාලට අපි සාමාන්‍යයෙන් ඇඳුමක් මහනකොට වාටිය දක්වාම zipper අල්ලන්නේ නැහෙනේ. එතකොට අපි විශේෂයෙන් ඊළඟ කවුමක් මහනකොට අපිට ඒ වගේ දෙයක් අවශ්‍ය වෙනවා. ඉතින් මේ තියෙන්නේ මම සෙට් කරගන්න යන zipper ෆුට් එකේ ඉතිරි කොටස. ඒ කියන්නේ මේ සිංගල් ෆුට් එක. දැන් මම මේ zipper ෆුට් එක ගලවලා ඉවරයි. දැන් මේ සිංගල් ෆුට් එක තමයි මේ හයි කරගන්න යන්නේ. අර ඔයාලා තප්පර කිහිපයකට දැක්කේ ෆුට් එක තමයි මෙතනදී මම හයි කරන්නේ. දැන් ඔයාලට තියෙන්නේ මම මෙතනදී මහන්න යන්නේ මේ වාටියේ හිඳලා. අපි හිතමුකෝ මේ ගවුම වාටිය කියලා. එතකොට වාටි ඉහළ කොටසින් ඉඳලා තමයි මේක මහගන්නේ. මොකද අපේ මෙතන ඉඳලා පටන් ගත්තොත් අපි මහගන්න අමාරු වෙනවා. මොකද අපේ ෆුට් එක තියෙන එක පැත්තකට. ඒ නිසා මම මෙන්න මේ විදිහට දැන් ඔයාලට මේ ප්‍රශ්නේ වෙන්නේ නැහැ. ඔයාලා අර සාමාන්‍ය මැෂින් එකකින් අර සාමාන්‍ය zipper ෆුට් එකක් දාලා මහනවනම් අර නවත්තපු තැනින්ම ඔයාලට වාටිය දක්වා මහන්න පුළුවන්. ඒත් මට මෙතනදී මේ විදිහට තමයි මේක පටන් ගන්න ඕනේ වාටියේ ඉඳලා. මේ බලන්න මම පටන් ඔයාලා හිතන්න මේ ගවම වාටිය කියලා. මෙන්න මේ විදිහට මම මහ ගන්නවා. මෙතනදී මගේ මේ රිදි කොටස දක්වාම මට මෙතනින් මහන්න පුළුවන්. මේ බලන්න. මෙන්න මේ විදිහට තමයි මේක මහලා ඉවර කරගන්න ඕනේ. ඉතින් ඒ හරියටම අර zip එක අල්ලගත්තේ වාටියටම මේ ලස්සනට එනවා. ඉතින් මෙතන ඇත්තටම මේ විදිහට මැහැවුවොත් එහෙම අපේ මේ මැස්ම ගොඩක් ඈත් වෙන්නේ නීට් එකට මහගන්න පුළුවන්. ඉතින් මේ තියෙන අපි මහලා ඉවර කරගත්ත අපේ zipper එක. ඉතින් ඔයාලට පේනවා පහසුවෙන්ම මේක අපිට අරගන්න පුළුවන්. ගොඩක් නීට්. ඉතින් මට විතරක් නෙමෙයි ඔයාලටත් මේක කරගන්න පුළුවන්. ඉතින් මං හිතනවා ඔයාලා යම් දෙයක් මේ වීඩියෝ එක තුලින් ලබා ගන්න ඇති කියලා. ඉතින් ඔයාලා හැමදෙනාටම ස්තුතියි.